හායි යාළුවනේ ඔන්න මම අදත් ආවා අලුත්ම ටොපික් එකක් අරගෙන ටොපික් එකේ වීඩියෝ එක බලන්න කලින් මම මුලින්ම මතක් කරලා ඉන්නම් channel එක මෙතෙක් subscribe කරලා නැත්නම් subscribe කරන්න වීඩියෝ එකට කැමති නම් like කරන්න යාළුවන් අතර share කරගන්න කැමති නම් share කරන්න අපේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔබ අදහසක් දක්වන්න කැමති නම් අදහසක් තියෙනවා නම් ඒක කමෙන්ට් එකේ සඳහන් කරන්න. එහෙනම් අද දවසේ වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ මම හිතනවා ටොපික් එක ඔයගලන්ට අද ස්ක්‍රීන් එකේ පෙන්වන්න කරනවා කියලා ලංකාවේ හොඳම ෆේස් පැක් එක ගැන කතා කරන්න යන්නේ. මම හිතන්නේ මෙතෙක් ඔයගලන් දන්නවා ඇති ගොඩාක් බ්‍රෑන්ඩ්ස් වල ෆේස් පැක්ස් ගොඩාක් දැන් මේ දවස්වල අවైలබල් තියෙනවා මාකට් එකේ. හැබැයි අපි ෆේස් පැක් ඉතිහාසයට යද්දී ෆේස් පැක් ඉතිහාසයේ ආරම්භක අවස්ථාවේ ඉඳලා හොඳ පොසිටිව් රිවිව් එකක් තියෙන බ්‍රෑන්ඩ් එකක් සම්බන්ධයෙන් තමයි අද මම කතා කරන්න හිතුවේ. හේතුව මම හිතන්නේ බියුටි ටිප්ස් එකක් දෙද්දී ෆේස් පැක් එකක් සම්බන්ධයෙන් කතා කරද්දී මේ බ්‍රෑන්ඩ් එක ගැන කතා කරේ නැත්නම් මම හිතනවා ඒක හරි නැහැ කියලා. අනිවාර්යයෙන්ම හැමෝම දැනගෙන ඉන්න ඕන ෆේස් පැක් කැටගරි එකක් විදිහට තමයි මම මේක දකින්නේ. ඉතින් අද මම ඔයගලන්ට කතා කරන්න යන්නේ irisgarden බ්‍රෑන්ඩ් එකේ Fuller's Earth කියන ෆේෂියල් පැක් එක සම්බන්ධයෙන් තමයි කතා කරන්න යන්නේ යාළුවනේ. අපි හැමෝම දන්නවා මේ දවස්වල ගොඩාක් කාන්තාවන් ගොඩාක් කැමති natural products use කරන්න. naturally 100% natural face pack use කරන්න. හේතුව ඒව වල තමයි side effects නැහැ. විශ්වාසවන්තව අපිට භාවිතා කරන්න පුළුවන්. ප්‍රතිඵලයට කාලයක් ගියත් ඒකින් ලැබෙන ප්‍රතිඵලය ගොඩාක් කාලෙට රැඳෙන හින්දා ගොඩාක් කාන්තාවන්ගේ විශ්වාසයක් තියෙනවා ස්වභාවික face pack වල සඳහා. ඉතින් එතනදී තමයි මගේ ජීවිතයටත් සම්බන්ධ වුණේ irisgarden කියන එක. හේතුව මාත් මුලින්ම ඉතා කෙටි කාලින ප්‍රතිඵල සඳහා යොමු වුණ කෙනෙක් තමයි. ඒකෙන් මට ලැබුණු side effects නැත්තම් skin වලට වුණ damage එක තමයි මමත් තේරුම් ගත්තේ natural face pack වලට ලොකු වැදගත් තැනක් තියෙනවා. ඔව් ඒක අනිවාර්යෙන් අපේ ජීවිතයට වැදගත් වෙයි කියන මතය මම තේරුම් අරගෙන තමයි මාත් ස්වභාවික ෆේස් පැක්ස් ටිකක් යූස් කරන්න භාවිතා කරන්න පටන් ගත්තා. අන්න එතනදී තමයි මම මේක හොයාගත්තේ Instagram account එකකින්. ඒගොල්ලන්ගේ වෙනම official page එකක් තියෙනවා irisgarden කියලා. ඔයගලන්ට Instagram එකේ search කරන්න පුළුවන්. අනිවාර්යෙන් එතනට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ products තියෙනවා. මේක විතරක් නෙමෙයි ගොඩාක් products තියෙනවා. එතනදී reviews බලා ගන්න පුළුවන්. මුලින්ම මමත් reviews තමයි බැලුවේ. reviews බලලා මට තේරුණා මේක ගොඩාක් face pack කියන ඉතිහාසයේ මුල ආරම්භයේ සිටම ආරම්භක අවස්ථාවේ සිටම මේගොල්ලන්ට හොඳ රිවිව් එකක් තියෙන බ්‍රෑන්ඩ් එකක් විදිහට මට විශ්වාසය ඇවිල්ලා මාත් මේක ඕඩර් කරා. මේක ඕඩර් කරන්න පුළුවන් ස්ථාන ටිකත් මම ස්ක්‍රීන් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරන්නම්. මම මේක මිලදී ගත්තේ ටෙරාස් හොටෙල් එකේ. වැඩ කරන දවස් 2ක් 3ක් වැනි කාලයක් ඇතුළත තමයි මට මේක ලැබුණේ. අනිවාර්යෙන් මේකේ බොටල් එක ගැන මම මුලින්ම කියන්න ඕන නැත්නම් ඒක වැඩක් නැහැ. හේතුව අනිත් ප්‍රොඩක්ට්ස් වලට සාපේක්ෂව ඉතා පොඩි කියුට් බොටල් එක ඒ වගේම ලස්සන ස්පූන් එකක් එක්ක කියුට් විදිහට තමයි බොටල් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ බොටල් එක මතම පැහැදිලිව මෙන්ෂන් කරලා තියෙනවා මේවා මොන ස්කින් ටයිප් එකටද භාවිතා කරන්න පුළුවන් කියලා. මේක ඇත්තටම dry skin, normal skin, oily skin හැමෝටම භාවිතා කරන්න පුළුවන්. මේකේ අඩංගු වෙලා තියෙනවා ග්‍රෑම් ෆ්ලූ, මුල්තානි මිට්ටි, කස්තූරි, harmful ඒ කියන්නේ අනාරක්ෂිත විදිහේ chemicals මුකුත් include වෙන්නේ නැහැ. ඒක තමයි අපිට වැදගත්ම දේ. chemicals නැහැ. 100% vegetarian. ඒ වගේම ආඩම්බරයෙන් කියන්න පුළුවන් මේක ශ්‍රී ලංකාවේ නිර්මාණය කරන face pack එකක්. හැබැයි මේක
මේකේ ඒ කියන්නේ රිසල්ට් එක හරිම ආඩම්බරයි ශ්‍රී ලාංකිකයන් වශයෙන් මේ වගේ ෆේස් පැක් එකක් ලංකාවේ හොයාගන්න පුළුවන් වීම ගැන. මෙතනදී ලැබෙන ප්‍රතිඵල සම්බන්ධයෙන්ුත් මම දැනුවත් කිරීමක් කරන්නම්. මෙතනදී වෙන්නේ ඔයගොල්ලන්ට ගොඩාක් වෙලාවට ඔයිලි අය ගත්තොත් ඒගොල්ලන්ගේ ඔයිලි ෆේස් එකේ ඇක්සස් ඔයිල් තියෙනවා. ඒ කියන්නේ ඔයිල් නිපදවන අවස්ථා තියෙනවා. වැඩිපුර ඔයිලි තියෙන සාන තියෙනවා. ඉතින් ඒව ඔක්කොම රිඩියුස් කර ගන්න පුළුවන්. ඔයිලි නැවත නැවත කියන්නේ නිපදවන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මූණේ ඩෙඩ් ස්කින් තියෙනවා නම් ඒව රිමූව් කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ ක්ලියර් ෆේස් එකක් ගන්න පුළුවන්. හොඳ ප්‍රතිඵල තියෙනවා. ඒ ටික ඔයගොල්ලන් බොටල් එක මිලදී ගන්නකොට සඳහන් වෙනවා. මම ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පැහැදිලිව ඒක මෙන්ෂන් කරලා තියෙනවා. මේකදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක භාවිතා කරන විදිහ සම්බන්ධයෙන් මම කතා කළොත් මේක ඔයගලන්ට පුළුවන් පොඩි ඔයගලන් භාවිතා කරන කුඩා භාජනයක මේකේ පවුඩර් එක ප්‍රමාණවත් විදියට දාලා ඒකේ ප්‍රමාණවත් වතුර එකතු කරලා ඔයගලන්ට ෆේස් එකට ඇප්ලයි කරලා විනාඩි 15ක් තියලා වතුරෙන් හොදන්න පුළුවන්. මුලින්ම ඔයගලන්ගේ ඒ කියන්නේ මේකේ ඉතා ඉක්මන් ප්‍රතිඵල සඳහා මම දැනුවත් කරන්නේ මුලින්ම ඔයගලන්ට පුළුවන් hot water එකකින් ෆේස් එකට මසාජ් එකක් දීලා ඒකෙන් ඔයගලන්ගේ ඕපන් වෙනවනේ පෝස් ටික ඕපන් වුණාට පස්සේ මේක ඇප්ලයි කරන්න. ඇප්ලයි කරද්දී ඔයගලන්ට වතුර වෙනුවට හනි මී පැණි එහෙම නැතිනම් රෝස් වෝටර් වගේ ඒවා වැඩි ප්‍රතිඵලයක් ලබා ගැනීම සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ විදිහට මූණේ ඇප්ලයි කරලා ඔයගලන්ට ෆේස් එක වොෂ් කරගන්න පුළුවන්. එක්කෝ සීතල වතුරෙන් හරි මූණ වොෂ් කරගත්තා නම් හොඳයි. ඊට පස්සේ සාමාන්‍ය විදිහට මොයිස්චරයිසර් එකක් ඇප්ලයි කරගන්න පුළුවන්. මේක ඔයගලන් normal dry skin කෙනෙක් නම් සතියේට එකපාරකුයි normal skin කෙනෙක් නම් සතියේට දෙසරයක් oily skin නම් සතියට 3 සැරයක් භාවිතා කරන්න පුළුවන්. මිලදී ගන්න පුළුවන් ස්ථාන ටික මම පැහැදිලිවම description එකේ වගේම screen එකේ mention කරලා තියෙන්නේ. මම මේක භාවිතා කිරීමෙන් මට කොහොමද ප්‍රතිඵලය ලැබුණේ කියලා පැහැදිලි කරන්නම්. ඇත්තම කිව්වොත් ඕනම දෙයක් අපි අත්හදා බලන්න නැතුව කියන්න බෑ. පිම්පල් නැති කෙනෙක් ඇප්ලයි කරලා බැලුවොත් කොහොමද යට පිම්පල්ස් එන්නේ නැහනේ. පිම්පල් එන්නේ නැති කෙනෙක් ඇප්ලයි කරාට යට ගොඩක් වෙලාට ලොකු වෙනසක් දකින්න බෑ. මං කරපු දේ තමයි මම ඒක ඇප්ලයි කරන්න කලින් මගේ ෆේස් එකේ පිම්පල් ඇති කරගන්න පුළුවන්. ඇත්ත හොනෙස්ට් රිවිව් එකක් දෙන්න නම් අපි ඒ දේ අත්හදා බලන්න ඕන. ඒක ඔයගලන්ට ඇත්ත වුණොත් තමයි තව කෙනෙක්ට භාවිතා කරන්න පුළුවන්. මේක යූස් කරන්න යන්නේ මගේ අක්කා කෙනෙක් වෙන්න පුළුවන්, නංගි කෙනෙක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන් වියදම් කරන දෙයට සරිලන ප්‍රතිඵලක් තියෙන්න ඕන. රිවිව් එකක් දෙන්න නම් අපි අනිවාර්යෙන් අත්හදා බලන්නත් ඕන. මම කරපු දේ තමයි මගේ මූණේ පිම්පල්ස් කියන දේවල් ඇති කරගන්න ලීස්තිනේ. පිම්පල්ස් ඇති කරගත්තට පස්සේ තමයි මම මේක දරාසකින් ඕඩර් කරලා ගත්තේ. ඕඩර් කරගෙන ෆේස් එකට ඇප්ලයි කරලා බැලුවා. පළවෙනි අවස්ථාවේදීම මගේ මූණේ තිබ්බ අර පිම්පල්ස් තියෙන්නේ. පිම්පල්ස් ටික වේලෙන්න ගත්තා. වේලෙන්ලා ඒක ටික ගැලවෙන්න ගත්තා. එතකොට මට පොඩි විශ්වාසයක් ආවා මේකේ යම්කිසි දෙයක් වෙනවා කියලා. ආයෙ second time use කරා. third time ඒ විදිහට continuously මම සතියක් වගේ කාලයක් use කරගෙන යද්දී මට ලොකු වෙනසක් දකින්න ලැබුණා. ඒ කියන්නේ පිම්පල්ස් ආවට ඒව ටක් ගාලා වේලිලා අයින් වෙනවා. මාක්ස් එකපාරට යන්නේ නැහැ. පුට්ට අයින් වෙනවා. ඒ වගේම මුහුණේ පොඩි පැහැපත් ගතියකුත් ලැබෙනවා. මට භාවිතා කරන්න ආස හිතුණා. ඒකත් එක්කම ඒගොල්ලන්ගේ තියෙනවා irisgarden එකේ fuller's earth face wash කියලා එකක්. අන්න ඒකත් මම ඩලාස් එකේ order කරලා ගත්තා. හේතුව මං හිතුවා මේකේ ලැබෙන රිසල්ට් එක එකෙන් එන්හාන්ස් කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ මම කරේ හැම වෙලාවෙම මේ ෆේස් පැක් එක ඇප්ලයි කරන්න කලින් ෆේස් එක හොදනවා නම් ඒ fuller's earth face wash එක දාලා use කරන්න. මම ඒකත් ඒ සම්බන්ධවෙන්වත් මෙතන දැනුවත් කරන්නම්. ඒකේ තියෙනවා
ඔව් ඒකේ තියෙනවා ඇඩ්වාන්ස් විටමින් B3 එක තියෙන්නේ. ඒකේ තියෙන්නේ ඊට අමතරව මුල්තානු මිට්ටි ඒ දෙකේම එකතුවෙන් තමයි එක හදලා තියෙන්නේ. ඇලෝවේරා තියෙනවා. ඒ වගේම සෝඩියම් මූලද්‍රව්‍ය වල ආශ්‍රිතව ගන්න පුළුවන් හොඳම එකේ එකතු කරන්න පුළුවන් සාරයන් තියෙනවා. ඒ වගේම ග්ලයිසරින් ඒ වගේ වැදගත් ඒවත් එකක් තියෙනවා. දැන් මේකේ තියෙන වචන ඔයගලන්ට ඇත්තටම පැහැදිලි නැතිව තියෙන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් වල. මාත් මුලින්ම මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කියපු වෙලාවේ බය හිතුණා. ඇසිඩ් තියනවද දන්නේ නැහැ එහෙම කියලා. මම මේ මෙතන තියෙන එක එක ඉන්ග්‍රීඩියන්ට්ස් අරගෙන ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න ගත්තා. ඇත්තටම ඒවා වල ගොඩක් ඒවා තියෙන්නේ මූණට හානි කර නොවන හානි නොවෙන්න වග බලා ගන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි තිබුණේ. ඒ හින්දා තමයි මම මේක විශ්වාසයෙන් මිලදී ගත්තේ. මට ඇත්තටම මේ බ්‍රෑන්ඩ් එක ගැන ආඩම්බරයක් ඇති වුණා. හේතුව ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තියෙන්නේ කියන්නේ ඇත්ත දෙයක් දෙන්න. ඇත්තටම කාන්තාවකට මුහුණ කියන දේ හරි වැදගත්. හේතුව ඒක හැමෝම දන්නවා. කාන්තාවක් මුහුණ කියන දේ ආරක්ෂා කරගන්න මොන වගේ ක්‍රියාකාරකම් කරනවාද මොන වගේ වියදම් කරගෙන උත්සාහ කරගන්නවාද ඒගොල්ලන්ගේ මුහුණ ලස්සන කරගන්න. ඒතර මේ වගේ බ්‍රෑන්ඩ් එකක් කාන්තාවන් වෙනුවෙන් හඳුන්වලා තියෙන එක ඇත්තටම ලාංකිකයන් වශයෙන් අපිට ආඩම්බරයි. අපිට බය නැතුව පිම්පල් එකක් ආවත් ඉන්න පුළුවන්. හේතුව මේ වගේ ෆේස් පැක් තියෙන හින්දා. මුලින්ම මම මතක් කරන්න ඕන කියන්න ඕන මම ගොඩාක් වියදම් කරා. මම පිම්පල් කියන දේ ඇති කරගත්තානේ. ඊට පස්සේ මම ගොඩාක් හොඳම ප්‍රොඩක්ට් එක හොයන්න මම ගොඩාක් බ්‍රෑන්ඩ්ස් යූස් කරා. මේකට වඩා එක්ස්පෙන්සිව් තියෙන බ්‍රෑන්ඩ්ස් මම යූස් කරලා තියෙනවා. ඒ වලවත් මම මේ වගේ ප්‍රතිඵලයක් දැක්කේ නැහැ. ඒ වලින් වෙන කාන්තාවන්ට ප්‍රතිඵල තියෙන්න පුළුවන්. බට් ඒ මුදලට සාපේක්ෂව මේකේ මුදල ගොඩක් අඩුයි, ප්‍රතිඵලය ගොඩක් වැඩි. මම කියන්නේ ඔයගලන් උත්සාහ කරලා බලන්න. මම ඔයගලන්ට ඉන්සිස් කරන්නේ මේක භාවිතා කරන්නම කියලා. හැබැයි කෙනෙක් පිම්පල් වලින් නැත්නම් අඳුරු කුරුලෑල් අප වලින් ඒක ඉවත් කරගන්න උත්සාහ කරන කෙනෙක් නම් ඒකෙන් වියදම් කරලා එපා වෙලා ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මේක යූස් කරලා බලන්න. මේක ඇත්තම රිවිව් එකක්. මම මුලිනුත් සඳහන් කරානේ මට පිම්පල් කියලා තිබ්බේ නැහැ. මම ඇති කරගත්තා. මට ඕනේ හොඳ බ්‍රෑන්ඩ් එක මොකක්ද කියලා බලන්න. ඒක අපි එකපාරට සෙලිබ්‍රිටිස්ලා ඉන්ට්‍රොඩියුස් කරා නැත්නම් සෙලිබ්‍රිටිස්ලා අතේ තියෙන පික් එකක් අතේ තියාගෙන ක්‍රීම් බොටල් එක පික් එකක් ගත්තට අපි දන්නේ නැහැ ඒගොල්ලෝ ඒක යූස් කරනවාද කියලා. හැබැයි මට ඕන වෙලා තිබ්බේ රිවිව් එක රියල් වෙන්න. සෝ ඒ හින්දා තමයි මම උත්සාහ කරේ මගේ මූණේ පිම්පල් ඇති කරගෙන මේක ඇප්ලයි කරලා බලලා ඔයගලන්ට ඇත්ත හොනෙස් ෆීඩ්බැක් එක දෙන්න. ඒක නෙගටිව් වුණත් මම ෆීඩ්බැක් එක දෙනවා තමයි. හේතුව මිනිස්සු කාන්තාවන් අපි ස්පෙෂලි දැනගෙන ඉන්න ඕන බ්‍රෑන්ඩ් එකක තියෙන හොඳ සහ නරක. ඉතින් මේකෙදි මට නරක කියන පැත්තක් කියන්න ඒ කියන්නේ මට හොයාගන්න බැරි වුණ නරක පැත්තක්. මාත් යූස් කරනවා සති දෙකක් තුනක් තිස්සේ මට දැනට එහෙම නරක පැත්තක් හොයාගන්න බැරි වුණා. ඒ හින්දා තමයි මගේ මේ පොසිටිව් රිවිව් එක දෙන්නේ. මම හිතනවා මේක ඉස්සරහට තව තවත් මේ බ්‍රෑන්ඩ් එක ඉස්සරහට යන්න ශක්තිධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අනිත් එක මුලින්ම මතක් කරන්න ඕන ගොඩක් අය දැන් වීඩියෝ එක බලලා හිතන්න පුළුවන් මෙයාට පේමන්ට් කරලා ඇති අයිරිස් එකේ කියලා. මේක paid promotion එකක්. එහෙම නැත්නම් collaboration එකක් නෙමෙයි. It's not a paid collaboration or a paid promotion. Okay, hope you enjoy this video. Have a nice day, guys.